ආයිබෝන් යාළුවෝ හැමෝටම අද මම ඔයාලට කියලා දෙන්නේ ෆ්‍රයිඩ් රයිස් කන්න රෙස්ටොරන්ට් එකෙන් දෙන රසම රස සෝස් එක ගොඩක් ලේසියෙන් ලාභයට ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවෝනේ මේක හරිම රසයි. ඒ වගේම ගොඩක් ලේසියෙන් හදාගන්නත් පුළුවන්. අපි නම් බලමු මේ සුපිරිම සෝස් එක රසට ලාභයට ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට කෑලි මිරිස් ටිකක් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව සීනි, ඒ වගේම කෝන් පිටි ටිකක්, තක්කාලි සෝස්, සෝයා සෝස් සාලුණු ලෑස්ති කරගන්නවා. ඊට අමතරව අපිට එළවලු තෙල් ටිකක් ඕන වෙනවා. මේ ටික තමයි යාළුවනේ ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදියට රත් වෙච්ච තෙල් ටිකකට බටර් ටිකක් එකතු කරගන්නවා. මොකද මේ වෙලාවේ මං ගාව එළවලු තෙල් තිබුණේ නැහැ. ඊට පස්සේ ටික රත් වුණාන් පස්සේ මම මේකට තලාගත් ඉංග්‍රීසි දලුණුත් එකතු කරගන්නවා. ඔයාලා මේකට පුළුවන් තරම් එළවලු තෙල් ගන්න බලන්න. ඉංග්‍රීසි දලුණුත් රත් වුණාන් පස්සේ මම මේකට පොඩියට කපාගත්ත ලොකු ලුණු ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික සාමාන්‍ය ගින්දරේ විනාඩියක් විතර හොඳින් රත් කරගන්න ඕන. විනාඩියකට විතර පස්සේ මම මේ විදිහට කෑලි මිරිස් ටිකක් මේකට එකතු කරගන්නවා. ඊට අමතරව ගම් මිරිස් කුඩු, ඒ වගේම සීනි එකතු කරගන්නවා. මේ හැමදේම ගන්න ඕන ප්‍රමාණයන් මම වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. එතනින් අරගන්න. ඊට පස්සේ මේ විදිහට වතුරත් එකතු කරගෙන සාමාන්‍ය ගින්දරේ මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. ඉතින් ඔයාලා ගාව තියෙනවා නම් මේකට ලීක්ස් දණ්ඩක් වුණා පොඩි කෑලි වලට කපාගෙන එකතු කරගන්න පුළුවන්. මේ සෝස් එකට මන් දීලා තියෙන ප්‍රමාණයන් ෆුල් රයිස් 3කට තියෙනවා යාළුවනේ. මේ විදියට සීනි ටික හොඳින් දිය වෙනකන් මේ ටික රත් කරගත්තන් පස්සේ මම මේකට තක්කාලි සෝස් එකතු කරගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර අඩු කරගන්න. තක්කාලි සෝස් වලින් පස්සේ මම මේ විදියට ඔයිස්ටර් සෝස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම සෝයා සෝස් ටිකත් එකතු කරගෙන ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවට ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් තියාගන්න. ඒ වගේම තමයි මේකට ඔයිස්ටර් සෝස් අනිවාර්යනේ යාළුවනේ. ඒ වගේම තමයි මම මීට කලින් ෆ්‍රයිඩ් රයිස් කන්න හදන බ්ලැක් සෝස් එකත් හැදුවා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක පල්ලෙහා ලින්ක් එක තියෙනවා. ඉතින් ඒකත් බලන්න. මේ විදිහට මේ ටික විනාඩියක් විතර කලවම් කරගත්තන් පස්සේ මම මේකට කෝන් පිටි ටිකක් එකතු කරගන්නවා. කෝන් පිටි එකතු කරගන්නේ මේකේ උකු ගතිය ටිකක් වැඩි කරගන්න. ඔයාලට කැමති නම් විතරක් ඒක දාගන්න පුළුවන්. මේ වෙලාවේදී ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් තියාගෙන මේ ටික හොඳින් කලවම් කරගන්න. ඉතින් යාළුවනේ ආතල් කිචන් එකේ මේ වගේම ඔරිජිනල් චයිනීස් රෙසිපීස් ඔක්කොම වගේ තියෙනවා. ඔයාලට හැම වීඩියෝ එකක්ම channel එක ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ආතල් කිචන් channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකට කුරුදු බොල්ලකින් හරි ගහගෙන යන්න. ඔයාලට මේ sauce එක තවත් රසවත් කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි channel එක subscribe කරන එක. ඉතින් corn flour දාගත්තන් පස්සේ තවත් විනාඩි 3ක් විතර රත් කරගෙන මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් ලාභයට ලේසියෙන්ම රෙස්ටොරන්ට් එකේ රසට හදාගත්ත අපේ ෆ්‍රයිඩ් රයිස් සෝස් එක. ඇත්තටම යාළුවනේ හරිම රසයි. කඩේ විදියටම තියෙනවා. ඔයාලටත් ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ සෝස් හදන තවත් එක ක්‍රමයක් විතරයි. මීටත් වඩා ගොඩක් රසවත්, ඒ වගේම ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන් සෝස් රෙසිපීස් තියෙනවා. මම ඒවත් ඔයාලට ඉක්මනට ගේන්නම්. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. හැමෝටම බුදු සරණයි, දෙවියන්ටයි මං ගියා.